Hi, my dear children. Today I am going to teach you simple present tense be verbs. This lesson is useful for grade 6 students because this is the first grammar lesson of grade 6 textbook. Okay, my dear children. අද අපි ඉගෙන ගන්න යන්නේ පැටව simple present tense වලදී කොහොමද be verbs භාවිතා කරන්නේ කියන එක. එතකොට මේ පාඩම ඕගොල්ලොන්ගේ 6 වසර පොතේ පළවෙනි grammar පාඩම විදිහට හඳුන්වන්න පුළුවන්. එතකොට ඔන්න ඕගොල්ලෝ හොඳට අහගන්න අපි කොහොමද be verbs භාවිතා කරන්නේ කියන එක. be verbs කිව්වහම පුතේ be verbs කීපයක් තියෙනවා. අපි වර්තමාන කාලය, අතීත කාලය සහ අනාගත කාලය කියන කාල තුනේදී භාවිතා කරන be verbs තියෙනවා වෙන වෙනම. හැබැයි අද අපි ඉගෙන ගන්න යන්නේ වර්තමාන කාලයේදී කොහොමද be verb එකක් භාවිතා කරන්නේ කියන එක ගැනයි. Okay. Use of am, is, are. වර්තමාන කාලයේදී භාවිතා කරන be verbs තුන තමයි පුතේ am, is, are කියලා කියන්නේ. අපි සාමාන්‍යයෙන් be verbs පාවිච්චි කරලා වාක්‍යයක් හදන්නේ ඒ වාක්‍යයේ ප්‍රධාන ක්‍රියාවක් නොමැති අවස්ථාවකදී. මගේ පුතාලට තේරෙනවද? දැන් හිතන්න අපි බත් කනවා. We eat rice. එතකොට ප්‍රධාන ක්‍රියාව තමයි eat කියලා කියන්නේ. ඒ කියන්නේ කනවා කියන එක තමයි ප්‍රධාන ක්‍රියාව. ඒ වගේ ප්‍රධාන ක්‍රියාවක් තියෙන වාක්‍යක නෙවෙයි ප්‍රධාන ක්‍රියාවක් නැති වාක්‍යක. ඒ කියන්නේ අපි යාළුවෝ. දැන් යාළුවෝ කියලා කිව්වහම එතන ක්‍රියාපදයක් තියෙනවද මගේ පුතේ? ඔයාලට එතෙන්දි ක්‍රියාපදයක් හොයාගන්න නෑ. අපි යාළුවෝ. අපි කියලා කියන්නේ pronoun එකක්, සර්වනාමයක්. එතකොට යාළුවෝ කියලා කියන්නේ නාම පදයක්. මේ දෙක සම්බන්ධ කරන්න ඉතින් අපිට ක්‍රියාපදයක් නෑ. අන්න එතකොට මගේ පුතේ අපිට අවශ්‍ය වෙනවා උපකාරක පදයක උදව්ව. අපි කියනවා helping verbs කියලා. ඒ නිසා මේ කියන am, is, are වලට. ඉතින් වර්තමාන කාලයේදී අපිට භාවිතා කරන්න පුළුවන් උපකාරක පද තුන තමයි am, is සහ are කියලා කියන්නේ. දැන් we කියලා කියන්නේ අපිනේ. අපි කියලා කිව්වහම බහුවචන සර්වනාමයක්. එහෙනම් අපිට පාවිච්චි කරන්න වෙන්නේ බහුවචන සර්වනාමයක් එක්ක are. We are friends. අපි යාළුවෝ. ඔන්න අපිට අපි යාළුවෝ කියන වාක්‍ය හදාගන්න උදව් වුණා are කියන උපකාරක පදය. මේ විදිහට තමයි අපි simple present tense වලදී am, is, are කියලා කියන මේ උපකාරක පද තුන භාවිතා කරන්නේ. Look at the screen පුතේ. These are simple present tense of be verbs. be verbs වල simple present tense එක තමයි මේ am, is, are කියලා කියන්නේ. They are also verbs but they are not action verbs. මේවත් ක්‍රියාපද තමයි පුතේ. හැබැයි මේවා අපි හිතන, අපි කියන ප්‍රධාන ක්‍රියා නෙවෙයි. action verbs නෙමෙයි. යම් ක්‍රියාවක් කරලා පෙන්වන ක්‍රියාපද නෙවෙයි. කනවා, බොනවා, නානවා, එනවා වගේ ක්‍රියාපද නෙවෙයි. හැබැයි මේවත් ක්‍රියාපද. වාක්‍යයක් හදන්න උදව් වෙන ක්‍රියාපද නිසා අපි මේවාට කියනවා helping verbs කියලාත් කියනවා. auxiliary verbs කියලාත් කියනවා. be verbs කියලාත් කියනවා. We use them to make sentences without main verbs. අපි පුතේ පාවිච්චි කරනවා මේවා to make sentences. වාක්‍ය හදන්නට without main verbs. ප්‍රධාන ක්‍රියාවක් නැති වාක්‍ය හදන්න. මම කලින් කිව්වා වගේ ප්‍රධාන ක්‍රියාවක් නැති වාක්‍ය එකට සම්බන්ධ කරන්න අපිට උදව් වෙන්නේ මෙන්න මේ කියන am, is, are, was, were, will be වගේ be verbs. ඒකෙනොත් අපි අද කතා කරන්නේ am, is, are කියන be verbs තුන. මොකද අපි අද කතා කරන්නේ
simple present tense of be verbs නිසා. So, look at the screen පුතේ. How we use am means with nouns and pronouns. බලන්න අපි කොහොමද නාමපද සහ සර්වනාම පද එක්ක මේ කියන am means උපකාරක පද භාවිතා කරන්නේ. අපි දන්නවා am කියන උපකාරක පදය නැත්නම් am කියන be verb එක අයිති පැටියෝ කාටද? I කියන සර්වනාමයට විතරමයි. ඒ නිසා අපිට පුළුවන් I am a teacher, I am a student, I am a good boy, I am a good girl. Like that we can make sentences. Look at the next one. He, she, it. පුතේ these are singular pronouns. මේවා he කියලා කියන්නේ ඔහු, she ඇය, it කියලා කිව්වහම සතෙක් නම් අපි ඌ කියන අදහසත්, දෙයක් නම් අපි ඒක කියන අදහසක් තියෙනවා. එහෙනම් මේවා පුතේ එක දෙයක් හැඟවෙන සර්වනාම පද. ඒ නිසායි අපි මේවට කියන්නේ singular pronouns කියලා. අපි singular pronouns සමග සහ singular nouns එක්ක බලන්න child ළමයා එක්කෙනෙක්නේ. දැන් උතෙන්ට teacher, එතකොට mother, father මේ වගේ එක්කෙනෙක් අඟවන පද නාම පදයක් දැම්මොත් ඒත් අපිට යොදන්න වෙන්නේ is කියන be verb එක. බලන්න නමක් එක්ක හසිනි, කවිත්, තීලිනි මේ වගේ තනි කෙනෙක්ගේ නමක් එක්ක අපිට පුළුවන් is භාවිතා කරන්න. ඒකයි මම කියන්නේ we use is with singular pronouns and nouns. අපි is භාවිතා කරන්නේ ඒක වචන සර්වනාම සහ නාම පද එක්ක කියලා. Look at the next one. බලන්න ඊළඟ කොටස. We, you, they. These are plural pronouns. මේවා පුතේ බහුවචන සර්වනාම. we කියන්නේ අපි. you කියලා කිව්වහම එක්කෙනෙකුට ඔයා කියන්නත් පුළුවන්, ගොඩකට ඔයාලා කියලා හංගවන්නත් පුළුවන්. එතකොට they කියලා කියන්නේ පුතේ ඔවුන් නැත්නම් ඒවා. මේ තුනම plural pronouns. මේ තුනම බහුවචන සර්වනාම. ඊට අමතරව බලන්න children ළමයි එක්කෙනෙක් නෙමෙයි එතන. ගොඩක් ළමයි ගොඩක් අඟවෙනවා. teachers, mothers, fathers, students ඔයගේ ඔයාලට පුළුවන් පාවිච්චි කරන්න බහුවචන නාම පදත් මෙතෙන්දී. බලන්න මේක හසිනි and කවිත්. එතෙන්දී නම් දෙකක් තියෙනවා. ඒ කියන්නේ අපිට එක්කෙනෙකුට වඩා වැඩි ප්‍රමාණයක් ඇඟ වෙන නිසා ඒත් බහුවචනයක් විදිහට තමයි ගණන් ගන්නේ. හසිනි and කවිත් දෙන්නෙක් ඉන්නවා. මේ විදිහට පුතේ අපිට පුළුවන් plural pronouns සහ plural nouns එක්ක අපිට පුළුවන් ආ කියන be verb එක භාවිතා කරන්න. බලන්න පුතේ we අපි, you ඔයා ඔයාලා, they ඔවුන්, children ළමයි, හසිනි and කවිත් ගුවහම නම් දෙකක්. එහෙනම් අපිට පුළුවන් we can use are with plural pronouns and nouns. Look at the examples. I'm a teacher. I'm a teacher. මම ගුරුවරයෙක්. He is a student. ඔහු ශිෂ්‍යයෙක්. He is a student. බලන්න මෙතෙන්දිත් ඔයාලට පේනවා I එක්ක am භාවිතා කළා. මම ගුරුවරයෙක්. he එක්ක අපි ඔහු කියන්නේ එක්කෙනෙක් නිසා is කියන be verb එක භාවිතා කළා. he is a student. ඔහු ශිෂ්‍යයෙක්. they are friends. they කියලා කියන්නේ ඔවුන්. ඔවුන් කියන්නේ බහුවචන සර්වනාමයක්. එහෙනම් අපි පාවිච්චි කරනවා are කියන be verb එක. they are friends. ඔවුන් මිතුරන්. Okay පුතේ. Now we are going to learn how to make negative sentences. දැන් අපි ඉගෙන ගන්න යන්නේ කොහොමද මේ අපි හදන be verbs යොදලා හදන වාක්‍යවල නැත යන අර්ථයේ වාක්‍ය හදන්නේ කියන එක ගැන. We use not to make negative sentences.
අපි පුතේ නැත යන අර්ථය හදන්න පාවිච්චි කරනවා not කියන පදය. ඒ not කියන පදය අපි දාන්නෙත් අර කියන am, is, are, be verbs ළඟට. Look at the screen. Look at the examples පුතේ. I am not a teacher. I am not a teacher. I am a teacher කිව්වොත් මම ගුරුවරයෙක්. I am not a teacher. මම ගුරුවරයෙක් නොවේයි. Negative sentence එක. He is not a student. He is a student. ඔහු ශිෂ්‍යයෙක්. ඔහු ශිෂ්‍යයෙක් නොවේ නම් he is not a student. ඔහු ශිෂ්‍යයෙක් නොවේ කියන අදහසයි කියන්නේ. They are not friends. They are friends නම් ඔවුන් යහළුවෝ නැත්නම් ඔවුන් මිතුරෝ. They are not friends. ඔවුන් මිතුරන් නොවේ. බලන්න අපි නෙගටිව් සෙන්ටෙන්ස් එක බොහොම පහසුවෙන් හදාගත්තා not කියන පදය be verb එක ගාවට යොදලා. අපිට පුළුවන් ඒ වගේම පුතේ ඔය is not, are not කියන පද කෙටි කරලා නිර්මාණය කරගන්නත්. is not නම් isn't, are not නම් aren't විදිහටත් භාවිතා කරන්න පුළුවන්. අපි ඒවට කියනවා contracted forms කියලා. We can use contracted form of is not and are not too. අපිට පුළුවන් is not වලත් are not වලත් contracted form එක නිර්මාණය කරගන්න මෙන්න මේ විදිහට. කොහොමද? isn't and aren't විදිහට. Okay, then we are going to learn how to make questions. දැන් පැටවුනේ අපි ඉගෙන ගන්න හදන්නේ කොහොමද ප්‍රශ්න හදන්නේ කියලා. We can make questions by taking the be verb before the subject. අපිට පුතේ be verb එකක් සහිත වාක්‍යක බොහොම පහසුවෙන් පුළුවන් ප්‍රශ්නය නිර්මාණය කරගන්න. ඒ කොහොමද? අර කියන helping verbs නැත්නම් be verbs am, is, are. අපි present form එකේ භාවිතා කරන am, is, are කියන be verbs කර්තෘ ඉදිරියෙන් යොදලා තමයි අපිට පුළුවන් වෙන්නේ ප්‍රශ්නය නිර්මාණය කරගන්න. I am good නම් මම හොඳයි. මම හොඳයිද කියලා question එක හදනකොට when you make question you can use am I good. Am I good? මම හොඳයිද? She is a doctor. ඇය වෛද්‍යවරයෙක්. Is she a doctor? ඇය වෛද්‍යවරයෙක්ද නැත්නම් වෛද්‍යවරියක්ද? They are friends. ඔවුන් මිතුරන්. Are they friends? ඔවුන් මිතුරන්ද? මෙන්න මේ විදිහට අපිට බොහොම පහසුවෙන් පුතේ පුළුවන් ප්‍රශ්න නිර්මාණය කරගන්න. මම පුතාලට කියනවා be verbs am, is, are යොදලා නිර්මාණය කරන්න. positive forms ඒ කියන්නේ ඇත යන අර්ථයේ be verbs වලින් නැත යන අර්ථයේ වාක්‍ය නිර්මාණය කරගන්න. ඊට පස්සේ මගේ පුතාලා ඒවා නැත යන අර්ථයට දාන not කියන පදේ යොදලා be verb එක ගාවින් am not, is not, are not විදිහට. ඊට පස්සේ බලන්න ඒ වාක්‍යවලම පුතාලා නිර්මාණය කරන්න බලන්න question form එක ප්‍රශ්නය හදන්නේ කොහොමද කියන එක. එතකොට ඔයා be verb එක මුලට ගන්න ඕනි. am, I, is, he, are, we, are, they, are you විදිහට. Okay. Okay, Pute. I hope to join with you with another lesson as soon as possible. Please like, share and subscribe my channel. Have a nice day. Goodbye.